දවසක් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාම. අද මම මේ වීඩියෝ එකේදී කියලා දෙන්න ඕගලන්ට පහසුවෙන්ම ට්‍රාන්සිස්ටර් කොම්පොනන්ට් එකක ඒ අදාළ නම්බර් එක නැති වෙලාවකදී ඒකට සමාන ට්‍රාන්සිස්ටරයක් පහසුවෙන්ම හොයාගන්නේ කොහොමද? ඒකෙදී ඔයගොල්ලෝ සැලකිලිමත් විය යුතු කරුණු මොනවද? ට්‍රාන්සිස්ටර් එක ඔයගොල්ලෝ එහෙම ඊට සමාන ට්‍රාන්සිස්ටර් එකක් සොයා ගැනීමේදී සිදු කළ යුතු කරුණු සම්බන්ධව මම මේ වීඩියෝ එකේදී කියනවා. මොකද ගොඩක් අය මේ දවස්වල මගෙන් අහනවා සහ විවිධ ගෲප්ස් වල මම දකින මේකට සමාන ට්‍රාන්සිස්ටර් එකක් කොහොමද සොයාගන්නේ? මොකද මේ දිනවල මේ පවතින ආර්ථික අර්බුදයත් එක්ක කොම්පොනන්ට්ස් වල මාකට් එකේ තියෙන අවైలබිලිටි එක අඩු වෙලා තියෙනවා. ඒක නිසා කොහොමද ඔයාලට ඒකට සමානම නම්බර් එකක් නැත්නම් කොහොමද ඊට සමාන විදිහට කොම්පොනන්ට් එකක් යූස් කරන්න කියන එක යොදා ගන්න හැටි මේ මම මේ වීඩියෝ එකේදී කියලා දෙනවා. එhmenan තවමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා subscribe කරන්න. ඒකත් එක්කම තියෙන bell icon එකත් click කරලා all දාගත්තොත් ඔයාලට හැමදාම දාන මේ වගේ වීඩියෝ notification මාර්ගයෙන් ළඟටම ගෙන්න ගැනීම හැකියාවකුත් තියෙනවා. හරි එහෙනම් අද යමු මේ පාඩමට. එහෙනම් මම මෙතනදී කියලා දෙන්නම් මේ වෙබ්සයිට් එක මම description එකේ දාලා තියන්න. ඒකට කියන alltransistors.com කියන වෙබ්සයිට් එක. ඔයගොල්ලන්ට alltransistors.com කියන එක Google එකේ search කරලා මේ වෙබ්සයිට් එකට එන්න පුළුවන්. එතකොට මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් මේකේ සියලුම ට්‍රාන්සිස්ටර් සඳහා දත්ත මේ වෙබ්සයිට් එකේ අන්තර්ගත වෙනවා. එහෙනම් ඔයගොල්ලන්ට මම එකිනෙක විස්තරයක් කියලා දෙන්නම්. කරන්නම් කොහොමද මේ වෙබ්සයිට් එක මාර්ගයෙන් ඔයගොල්ලෝ නොදන්න ඕනම ට්‍රාන්සිස්ටර් එකට සමාන තවත් ට්‍රාන්සිස්ටර්ස් හඳුනගන්නේ කියන එක. මුලින්ම මම මෙතනට ගියාම ඔයගොල්ලන්ට වෙනවා මේ BJT කියන්නේ bipolar junction transistors කියන වර්ගය. මෙතන තියෙනවා මේ දිනවල වඩාත්ම කතා බහට ලක් වෙන සහ වඩාත්ම අවශ්‍ය වෙලා තියෙනවා. මොකද මේ inverters, UPS, power supplies නිර්මාණය කරන කාලයක් නිසා මේ නිතර සිදුවන විදුලි විසන්ධීම් වලදී. එතකොට මේ MOSFET metal oxide semiconductor field effect transistors කියන වර්ගයේ ඒකත් එක්කම මේ දැනට තියෙන latest නැත්නම් අලුත්ම වර්ගය වෙන IGBT insulated gate bipolar transistor කියන වර්ගය සහ ඊට අමතරව SCR උත් මේකේ හඳුනා ගැනීම කියලා තියෙනවා. වගේම surface mount devices නැත්නම් SMD කියන components වල code උත් මේකෙදි හඳුනා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. එහෙනම් යමු අපි මම ඔයාලට කියලා දෙන්නම් දැන් කොහොමද මේක හරහා ට්‍රාන්සිස්ටර් එක දත්ත ලබා ගන්න. එතකොට මෙතන මේ මෙහෙම ගියාම ඔයගොල්ලන්ට පැහැදිලිවම පේනවා මෙතන අපිට search කියලා එකක් තියෙනවා. එතකොට මෙතන ඔයගොල්ලන්ට search කරන්න පුළුවන්. මම ඉස්සල්ලාම BJT transistor bipolar junction transistor එක search කරලා පෙන්නන්නම් කොහොමද මේක ගන්නෙ කියලා. ඒගොල්ලෝ අපි කවුරුත් දන්නවා ජනප්‍රියම ට්‍රාන්සිස්ටර් එකක් මම මෙතන search කරලා පෙන්නන්නම්. BC 547. එතකොට මේ මෙතන සජෙස්ට් කරනවා ඔයගලන්ට මේ වෙබ්සයිට් එකෙන්ම මොනවද මේ තියෙන BC 547 ට්‍රාන්සිස්ටර්ස් වර්ග කියලා. එතකොට ටයිප් කරනකොටම මේ BC 547 කියන එක ක්ලික් කරාම ක්ලික් කරලා එන්ටර් කරන්න ඕන. එන්ටර් කරාම සර්ච් කරලා ඒගොල්ලන්ට BC 547 ට්‍රාන්සිස්ටර් එකට අදාළ රිසල්ට්ස් මට මේකෙදි මෙතන පෙන්නනවා. එතකොට මේ තියෙන්නේ BC 547 data sheet and search results. ඒ කියන්නේ BC 547 ට අදාළව ලැබිච්ච results සියල්ල මෙතන පෙන්නනවා. ඒකට මම මෙතන BC 547 කියන මෙන්න මේක ක්ලික් කළා මේක close කරාට පස්සේ ඔයාලන්ට පෙන්නනවා BC 547 transistor එක ගත්ත මේකේ තියෙන data sheet එක. නැත්නම් දත්ත පත්‍රිකාව. equivalent කියන්නේ ඒ BC 547 number එකට සමාන numbers ඒ වගේම cross reference search එක කියන්නේ මේකේ තියෙන යම්කිසි තාක්ෂණික පැරාමීටර් එක නැත්නම් තාක්ෂණික ලක්ෂණත් සමග අපි කොහොමද එකිනෙක ගලපගන්නේ මේට හා සමාන තවත් ට්‍රාන්සිස්ටර් එකක් කියන එක තමයි මේ cross reference search කියලා මෙතන මේ යාලා හඳුන්වලා දෙන්නේ. එතකොට මම මෙතනදි කියලා දෙන්නම්. මෙතන type designator කියන්නේ මේ අපි දැන් search කරපු එකේ number එක BC 547. එතකොට material of transistor ඔයගොල්ලෝ දන්නවා. මම transistors ගැන වෙනම වීඩියෝ එකක් කරන්න ඉන්න ඉස්සරහට. එතකොට ඒකත් එක්කත් ඔයගොල්ලන්ට වැඳිලා ඉන්න පුළුවන්. එතකොට material of transistor කියන්නේ මේ material transistor හැදිලා තියෙන මූලද්‍රව්‍ය මොනවද කියන එක. මේක silicon කියන material එකෙන් හැදිලා
තියෙන්නේ polarity එක. අපි දන්නවා transistor ගත්තම BJT transistor එකක් ගත්තම NPN සහ PNP කියලා වර්ග දෙකක් තියෙනවා. එතකොට මේක NPN configuration එකේ transistor එකක්. ඊට පස්සේ තියෙනවා maximum collector power dissipation එක. ඊට පස්සේ maximum collector base voltage එක, maximum collector emitter voltage එක, maximum emitter base voltage එක, maximum collector current එක, maximum operating junction temperature එක, transition frequency එක, ඊට පස්සේ collector capacitance එක, ඒකත් එක්කම forward current transfer ratio HFE කියලා අපි හඳුන්වනවා. HFE ratio එක. ඒ වගේම මෙයාගේ විශේෂම කාරණේ තමයි මේකේ පැකේජ් එක. පැකේජ් කිව්වම මම මෙතන ක්ලික් කරලා පෙන්නන්න පැකේජ් එකක් කියන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා ට්‍රාන්සිස්ටර්ස් එක ට්‍රාන්සිස්ටර් එකක් නිෂ්පාදනය කරන නිෂ්පාදනය කරන ආකාරය එහෙම නැත්නම් හැඩයට අපි හඳුන්වනවා මේ පැකේජ් එක කියලා. ඒකට ඔයගොල්ලෝ දන්නවා C8 C28 ඊට පස්සේ BC 547 ඒ වගේ ට්‍රාන්සිස්ටර් එන්නේ මේ TO92 කියන පැකේජ් එකේ. මෙන්න මේ හැඩෙන් එන ඒවට අපි කියනවා මේ TO92 පැකේජ් එක කියලා. ඉතින් මේකෙත් ඔයගොල්ලන්ට විශේෂ මේ අග්‍ර දෙක අතර දුර ඊට පස්සේ මේ අග්‍ර තුනේ පිහිටීම අග්‍රවල යට මට්ටමේ සිට ට්‍රාන්සිස්ටර් එක ආරම්භ වෙන තැන දක්වා උස සියලුම ඩිමෙන්ෂන් එහෙම නැත්නම් අපි කියන මේවට උස දිග සහ පළල ඒ දත්ත සියල්ල මෙතන සඳහන් කරලා තිනවා මේ TO92 කියන පැකේජ් එකේ. ඉතාමත් වැදගත් වෙනවා ආධුනික ඔබට උනත් මේ printed board එකක් උනත් ඩිසයින් කරද්දී වෙන්න මේ වගේ පැකේජ් එක ගැන හඳුනාගෙන සිටීම ඉතාමත් වැදගත් වෙනවා කියලා මම හිතනවා. හරි. එතකොට ඔන්න ඔකත් එක්ක ඔයගොල්ලන්ට පහළට ගියාම බලා ගන්න පුළුවන් මෙයාගේ data sheet එක එකක් මම නිකන් මෙතන ක්ලික් කරලා පෙන්නන්න. data sheet එක කියන්නේ දත්ත පත්‍රිකාව. ඒතකොට දත්ත පත්‍රිකාවේදී ඔයගොල්ලන්ට මෙතනට ආවට පස්සේ පේනවා right මෙතනට ආවට පස්සේ පේනවා මේ දත්ත පත්‍රිකාව මේ තියෙන්නේ amplifier transistor එකක් NPN silicon BC 546 547 548 සියල්ලම එකම රේන්ජ් එකේ තියෙන්නේ. ඒතකොට කේස් එක මම කිව්වා TO92 පැකේජ් එකේ තියෙන්නේ. ඒතකොට මේ අදාළ සියලු රේටින්ග්ස් ටික මෙතන තියෙනවා. මේකට තමයි අපි කියන්නේ data sheet එකක් කියලා. එතකොට මම කියලා දෙන්නම් දැන් මේකට සමාන අපි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ කොහොමද මේකට සමාන ට්‍රාන්සිස්ටර් එකක් හොයාගන්න එක නිසා දැන් මෙතන අපුඩි සංසාරය බැක් වෙලා උනාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේනවා BC 547 transistor equivalent substitute cross reference search කියන එක. ඔයගොල්ලන්ට එතන ක්ලික් කරන්න පුළුවන්. ක්ලික් කරාම අලුත් ටැබ් එකක් ඕපන් වෙනවා. ඒ ටැබ් එකත් ඕපන් වුණාම ඔයගොල්ලන්ට පෙන්නනවා මෙතන මැටීරියල් එක ස්ට්‍රක්චර් එක collector base voltage එක collector emitter voltage එක. එතකොට මේ අර අපි ඉස්සෙල්ලා අඳුරගත්ත මෙන්න මේ විශේෂ පැරාමීටර්ස් ටික. මේ සියලු පැරාමීටර්ස් ටික ඔයගොල්ලන්ට මෙතනදී වෙනස් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වෙනස් කරලා වලට මීට හා සමාන ට්‍රාන්සිස්ටර් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි දැන් දුන්නා මේ තියෙන BC 547 සියලුම දත්ත ඔටෝමැටිකලි මේකට ඇතුළත් වෙනවා. එතකොට ඔන්න දැන් මෙතනින් ගිහිල්ලා මෙතන පහළට ගිහිල්ලා මෙන්න මෙතන search කියන එක ක්ලික් කරගමන් ඔයගොල්ලන්ට පෙන්නනවා BC 547 ට්‍රාන්සිස්ටර් එක වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් වෙනත් ට්‍රාන්සිස්ටර් මොනවද කියන එක. එතකොට මෙතන මම පල්ලෙහාට ගිහිල්ලා පෙන්නන්නම්. මෙතන තියෙනවා cross reference search result එක එනවා මෙතන. ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මොනවද මේ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් කියන්නේ 2SC2447. එතකොට මැටීරියල් එක ඔක්කොම සිලිකන් ස්ට්‍රක්චර් එක ඉතාමත් වැදගත් NPN. එතකොට මෙතන එනවා වොට් එක. ඊට පස්සේ අපිට මෙතන yes power dissipation එක maximum collector power dissipation එක මෙතන පෙන්නනවා. මේ තියෙන අපි reference කරපු value. එහෙම නැත්නම් අපි මේ අදාළ BC 547 ට්‍රාන්සිස්ටර් එකට අදාළව ලබා දුන් value ටික තමයි මෙතන තියෙන්නේ. එතකොට මේට අදාළ සියලුම සමාන ට්‍රාන්සිස්ටර් ඔයගොල්ලන්ට මෙතන ලැබෙනවා. BC 546 මේ තියෙන්නේ. මෙතන දැන් මේ BC 547. ඒතර බොහෝ දුරට BC 546 ලක්ෂණ
47ට සමානව පේනවා මේ කියන විදිහට. P collector to emitter voltage එක collector base voltage එක මීට වඩා ටිකක් වැඩි පැත්තේ තියෙන. ඉතින් මේක සේෆ් අවස්ථාවේ ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේ data compare කරලා ඉතාමත් ඉක්මනින් මේ වෙබ්සයිට් එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ඕනම ට්‍රාන්සිස්ටර් එකක් මේ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. මොකද ඉන්වර්ටර් වගේ ගොඩක් අය අලුත් වැඩියා කරන අවස්ථාවලදී තමයි මේ ගැටලුව මතුවෙන්නේ මේ උපකරණ එහෙම නැත්නම් කොම්පෝනන්ට්ස් වල මේ තියෙන හිගයත් එක්කම. ඒකට මම දැන් ඔයගලන්ට BJT transistor එකක් කොහොමද හොයාගන්නේ කියලා කියන්න. එතකොට MOSFET එකක් හොයාගන්න හැටි කියලා දෙන්න. මොකද MOSFET තමයි මේ අවස්ථාවේදී ඉතාමත් අත්‍යවශ්‍ය කාරණයක් ලෙස ගොඩක් අය සලකලා මේ වගේ අවශ්‍යතාවයකට පත් වෙලා තියෙන්නේ. එහෙමනම් අපි MOSFET transistor එකක් බලමු. MOSFET කියන එක ක්ලික් කරලා මෙතන සර්ච් කරන්න. අපි බලමු IRF 32.5 IRF 32.5 කියන එක සර්ච් කරලා මෙතන සර්ච් රිසල්ට්ස් වලට ගියාම මෙයාට මට පෙන්නනවා IRF 32.5ට අදාළ සියලුම data sheet. එතකොට IRF 32.5 කියන්නේ අපි මේක ක්ලික් කරනවා. ක්ලික් කරාම මේකෙත් ඔයාලට දන්නවා දැන් IRF 32.5 කියන්නේ MOSFET එකක්, metal oxide semiconductor field effect transistor එකක්. එතකොට මේකට අපි කියනවා අර BJT transistor වල NPN PNP වගේ මේක N channel MOSFET එකක්. ඒකත් එක්ක මේකෙත් තියෙනවා PD maximum power dissipation එක. ඊට පස්සේ drain to source voltage එක මේක ඉතාමත් වැදගත් වෙන පැරාමීටර් එකක්. ඒ වගේම gate to source voltage එක වෝල්ට් 20ක් කියලා සඳහන් වෙනවා. ඊට පස්සේ maximum gate threshold voltage එක එහෙම නැත්නම් VGS TH කියලා අපි හඳුන්වනවා වෝල්ට් 4ක්. ඒ වගේම තවත් වැදගත් පැරාමීටර් එකක් තමයි maximum drain current එක. මේක 110ක් ඇම්පියර් handle කරන්න පුළුවන් drain current එක. ඒ වගේම junction temperature එක, gate charge එක, ඒ වගේම TR එක, ඒ වගේම වැදගත්ම කාරණේ තමයි මෙන්න මේක maximum drain to source on state resistance. එහෙම නැත්නම් මේ RDS value එක. මේ RDS value එක කියන එක තමයි MOSFET එකක් ගත්ත ගමන් MOSFET එකෙන් drain to source handle කර හැකි ධාරාව. එහෙම නැත්නම් current එක තීරණය කරන්නේ මේ RDS value එකත් එක්ක. මොකද මේ RDS value එක වැඩි වුණොත් අපිට ඔය කියන ඇම්පියර් 110ක current එකක් handle කිරීමේ හැකියාව නැහැ. ඒක නිසා ඔයාලා විශේෂයෙන් මතක තියාගන්න ඕනේ මේ RDS value එක MOSFET compare කරනවා නම් වෙනත් MOSFET එකක් සමග. ඒතකොට මෙතනදී වැදගත් වෙන්නේ ඔයගලන්ට VDS ID RDS ප්‍රධාන ආකාරයෙන් ඔය තුන අපි compare කරලා බලමු. මේ IRF 32.5ට සමාන තවත් MOSFET එකක් මොකක්ද කියන එක. එහෙනම් මම ඊට කලින් ඔයගලන්ට තවත් කියලා දෙන්න මේකේ පැකේජ් එක සම්බන්ධව. right දැන් ඔයගොල්ලෝ දැක්කා TO92 වගේ නෙවෙයි මේ පැකේජ් එකට අපි හඳුන්වනවා TO220 කියන පැකේජ් එක. මොකද මේ පැකේජ් එකේදී තියෙන විශේෂත්වය තමයි MOSFETs ගත්තම මේවා high heat dissipation එකක් ලබා දෙනවා ක්‍රියාකාරීත්වයේදී. ඒක නිසා ක්‍රියාකාරීත්වයේදී තාප නිවාරණය එහෙම නැත්නම් තාප නිවාරක තහඩු එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් කියන heat sink සවි කරන්න ඕනේ. එතකොට මේක heat sink සවි කරන්නත් වෙනමම හෝල් එකක් එක්ක තහඩු ප්ලේට් එකක් ලබා දීලා තියෙනවා. එතකොට මේවට අපි කියනවා TO220 TO220 කියන පැකේජ් එක. එතකොට මේකෙත් ඔයගලන්ට මම අර කිව්වා වගේ සියලු ටෙක්නිකල් ඩිමෙන්ෂන්ස් ටික මේකේ ලබා දීලා තියෙනවා. හරි. එහෙමනම් අපි ඊළඟට යමු මේ මම කියලා දෙන්නම් මේකේ කොහොමද සමාන ට්‍රාන්සිස්ටර් එකක් ගැන සමාන MOSFET එකක් ලබා ගන්න කියලා. ඒතකොට ඔයගොල්ලන්ට මෙතන කරන්න තියෙන්නේ මෙන්න මේ IRF 32.5 ට්‍රාන්සිස්ටර් equivalent substitute කියන ක්ලික් කරාම අලුත් ටැබ් එකක් ඕපන් වෙනවා. එතනදිත් ඊට පස්සේ මම කිව්වා වගේ දත්ත ටික ඔටෝමැටිකලි ලැබෙනවා මෙතනට. ලැබුණම අර විශේෂ
යෙන් මම හඳුන්වපු ඒ දත්ත ටික අපි බලමු මොනකටද මොන වගේවද මේකට සමාන වෙන්නේ කියන එක. හරි. එතකොට ඔයගලන්ට පෙන්නනවා equivalent විශේෂ කාරණේ තමයි මේ මෙතන මේ පැරාමීටර්ස් ටිකට අපි ගිය ගමන් මේක මෙතනින් නවතිනවා. නැවතිලා ඔයගලන්ට මේ විදිහට ඔක්කොම ටික කම්පෙයාර් කරන්න පුළුවන් ලේසියෙන්ම. එතකොට දැන් අපි ගත්තොත් මෙතනදී වැදගත් වෙනවා මේ මම කිව්වා වගේ VDS value එක, VDS එක, ID එක සහ RDS එක. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ RDS value එක මීට වඩා වැඩි වෙනවා කියන්නේ අපේ ක්‍රියාකාරකමට සහායක වෙන ෆන්ක්ෂන් එකට සාර්ථක වෙන්නේ නැහැ. ඒක නිසා අපි RDS value එක ඔය value එක ඊට වඩා අඩු value එකක් තියෙන එකක් තෝරා ගැනීම ඉතාමත් වැදගත් වෙනවා මේ වගේ අවස්ථාවකදී. එතකොට ඔයගලන්ට පේනවා මේ සියලුම MOSFETs මේ වෙනුවෙන් පාවිච්චි කිරීමේ හැකියාවක් නැහැ සමහර අවස්ථාවලදී. මොකද මෙතනින් එන සියලු දත්ත ඔයාලා ඔය කියපු මම කියලා දීපු ඔය වැදගත්යයි හැඟෙන දත්තත් එක්ක කම්පෙයාර් කිරීමේ හැකියාවක් තියෙනවා. එතකොට මෙතන ඔයගලන්ට පේනවා සීරීස් එකක්. මේ කියන්නේ නම්බර් ගොඩක් පෙන්නනවා. ඒකට සමානව අපිට පාවිච්චි කරන්න පුළුවන් නම්බර්. එතකොට වැදගත්ම වෙන්නේ VDS එක. එතන VDS එක අපේ තියෙන්නේ MOSFET එකේ 55. එතකොට ID එක, ID කියන්නේ drain to drain current එක 110ක් ඇම්පියර්. ඒ වගේම RDS value එකත් මෙතන සඳහන් වෙලා තියෙනවා. එතකොට මෙතන අපි ගත්තොත් මේ IRF 32.5ත් එක්ක සමාන වෙනවා බොහෝ සෙයින්ම. IRF 14.5 ඉසට් බොහෝ සෙයින් සමාන වීමේ හැකියාවක් තියෙන. RDS එකත් මේකට වඩා අඩු වගේ එකක් තමයි තියෙන්න ඕනි කියලා පෙන්වන්නේ. ID එකත් 32.5ට වඩා වැඩි අගයක් තියෙනවා. එහෙනම් මේ IRF 14.5 වගේ ඒවා මේකත් එක්ක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ සියලුම අවස්ථාවලදී ඔයගොල්ලෝ පාවිච්චි කරනවා නම් පින් ඩයග්‍රෑම් එක දැන ගැනීම ඉතාමත් වැදගත්. ඒකෝ මේක ඔයගොල්ලන්ට ක්ලික් කරාම මෙයාගේ පින් ඩයග්‍රෑම් එක එහෙම නැත්නම් මෙතන පෙන්නනවා මෙයාගේ data sheet එක. එතකොට මේ data sheet එක ඔයගොල්ලන්ට ලබා ගැනීම මෙතනට ගිහිල්ලා බැලීමේ හැකියාවක් තියෙනවා. එතකොට VDS, RDS ඒ වගේම ID පෙන්නනවා. ඒ වගේම මේකේ TO220 පැකේජ් එකෙන් තියෙන්නේ. ඒ වගේම gate drain source එක කොහොමද තියෙන්නේ කියන එකත් මේකේ සඳහන් වෙනවා. එhmenan මම හිතනවා අද ඔයගොල්ලෝ ගොඩක් දේවල් දැනගන්න ඇති කොහොමද සමාන ට්‍රාන්සිස්ටර් එකක් හඳුනගන්නේ. ඒ වගේ හඳුනා ගැනීමේදී data sheet එකක් කම්පෙයාර් කර ඉන්නවට වඩා මේ වගේ පහසුවෙන් වෙබ්සයිට් එකක් මාර්ගයෙන් මේ වගේ දෙයක් කරන්නේ කොහොමද කියන එක ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේදී දැනගන්න හම්බෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. එhmenan ඔයාලට තියෙන ප්‍රශ්න පාත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මම එතකොට ඒවට හැකි සෑම විටම පිළිතුරු ලබා දෙන්නම්. වීඩියෝ එක හොඳයි නම් වෙන අයට ගන්න ෂෙයා කරන්න, ලයික් එකක් දාන්න. එහෙමනම් තවත් මේ වගේ වැදගත් වෙන වීඩියෝ එකකින් අපි ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකේදී ඉස්සරහට හමු වෙමු. ඔයාලා සියලු දෙනාට සුබ දවසක්.